ධර්මානුශාසනාව. වැඩම වාහිඳින ගෞරවනීය දේශකයන්න් වහන්සේ පූජ්‍ය පාද බෝගහපුර දේවමිත්ත ස්වාමින් වහන්සේ. සියලු පින්වතුන් වෙනුවෙන් ගෞරවනීය දේශකයන්න් වහන්සේට දැහැත් වට්ටිය පූජා කොට ආරාධනා කරන්නට යෙදුනේ පින්වන්ත ශිරාණි මානෙල් ජයසිංහ මැතිණිය විසින්. ධර්මදේශනාවේ දායකත්වයන් අලව්ව කැප්පිටි වලාන දුලාරී චින්තනී සුබසිංහ මැතිණිය ප්‍රධාන පිරිස, ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ශිරාණි මානෙල් ජයසිංහ මැතිණිය සමග ගිනිමැල්ල ගහ හොරගම් පිට එන්.ටි. හේමලතා මැතිණිය ප්‍රධාන පිරිස. සදහවතුනේ ධර්මශ්‍රවණය සඳහා තිසරණ සහිත පංචශීලය සමාදන් වීමට අපි නමස්කාරය කියමු. අවසරයි ස්වාමින් වහන්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි. တတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. တတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. တတိယံපි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං. ආමබන්තේ පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං පදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. ආමබන්තේ සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසෝ අත්‍රා ගච්ඡන්තු දේවතා. සද්ධම්මං මුනි රාජස්ස සුනන්තෝ සග්ග මොක්කධම්. ධම්මස්සවන කාලෝ බදන්තා. ධම්මස්සවන කාලෝ අයම් බදන්තා. ධම්මස්සවන කාලෝ අයම් බදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. අප්පමිදම් භික්කවේ manussානම් ආයෝ ගමනියෝ සම්පරායෝ. කත්තබ්බං කුසලං චරිතම්බම් රග්ම චරියන් අත්ති ජාතස්ස අමරණම්.
යෝ භික්කවේ චිරං ජීවති යෝ වස්ස සතං නප්පං මා භේයෝති. මේ වෙලාවේ සුදේසී සේවයේ ශ්‍රවණය කරන පින්වත්නි, විශේෂයෙන්ම අද ධර්ම දේශනාවට දායකත්වයේ දරන මේ පින්තුන් වගේම ලෝකේ බොහෝ දෙනා මේ වෙලාවේ සූදානම් වෙන්නේ බලාපොරොත්තු වෙන්නේ බණ අහන්න. අපේ පින්වත්නි ධර්ම දේශනාවට ගාථාව හැටියට දේශනා කරන්නට යෙදුනේ අප්පමිදන් භික්කවේ මනුස්සානං ආයෝ බුදුරජාණන් වහන්සේ දේශනා කරන දේශනාවකින් පාඩයක්. අප්පමිදන් භික්කවේ මනුස්සානං ආයෝ මහණෙනි, මනුස්ස ලෝකේ ආයස බොහෝම අල්පයි. ගමනීයෝ සම්පරායෝ පරලොව යන්න සිද්ධ වෙනවා. කත්තබ්බන් කුසලං චරිතබ්බම් බ්‍රහ්මචරියම්. එනිසා කුසල් ධර්මයන් රැස් කරන්න ඕන, බ්‍රහ්මචාරී ජීවිත ගත කරන්නට ඕන. නත්ති ජාත සමරණං, නොමෙරී සිටීමක් නැහැ. යෝ භික්කවේ චිරං ජීවති යෝ වස්ස සතං අප්පං මා භේයෝති. ඕනම් යම්කිසි කෙනෙක් අවුරුදු 100ක් හෝ ජීවත් වෙයි, එහෙම නැත්නම් ඊට වඩා සුවල්ප වැඩි කාලයක් ජීවත් වෙයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නට යෙදුනා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන විදිහට පින්වත්නි අපේ ජීවිතේ සකස් කරගන්න මහන්සි වෙන්න ඕන. ඇත්තටම බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය අපි කල්පනා කරොත් එහෙම අපිට මේ ජීවිතය අවබෝධ කරගන්න පුළුවන්කම තියෙනවා. ගොඩාක් අයට මේ ජීවිතේ අවබෝධ කරගන්න බෑනේ නේද? ඒ නිසා සමහර වෙලාවට පහ වසර ශිෂ්‍යත් ළමයාට පවා ජීවිත අවබෝධයක් නැති නිසා, එහෙම නැත්නම් අධ්‍යාපන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ ලියන අයට පවා, උසස් පෙළ ලියන අයට පවා, විශ්වවිද්‍යාලයක ඉන්න අයට පවා, ආචාර්ය උපාධිය ගත්ත අයට පවා ජීවිත අවබෝධයක් නැති නිසා ඇලීම් ගැටීම් මුලාවීම් ඇති වෙලා බොහොම මානසික පීඩාවකින් ජීවත් වෙන බව අපි මේ සමාජයට අවධාරණය කරන කොට භික්ෂුන් වහන්සේලා හැටියට අපිට තේරුම් ගන්න පුළුවන් කාරණාව. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මරණය පිළිබඳ නැවත නැවත මෙනෙහි කරන්න කියලා. ඒ කියන්නේ භාවනාවක් හැටියට වඩන්න කියලා. නැවත නැවත මෙනෙහි කරනවට කියනවා භාවනා කරනවා කියලා. හරිද? එතකොට අපි මරණය ගැන දන්නේ නැද්ද? දන්නවා. නේද? මරණය ගැන දන්නා මහ බෝධිසත්වයාණන් වහන්සේත් පුංචි කාලේ සතර මෙරෙන් නේද? දවස් හතක් යනකොට ඉපදිලා අම්ම කලුරිය කරනවා. ඒ වගේම සතර පෙර නිමිති අතර එකක් තමයි මලමිනිය කියන එක. එතකොට මේක බුදුරජාණන් වහන්සේ හොයාගත් එකක් නෙමෙයි, ඕනම කාලෙක සත්‍යයට උරුම වෙන ධර්මතාවයක්. එතකොට අපි මේක ගැන දැනගත්තට හරියටම අවබෝධයක් අපිට ඇත්තේ නැහැ. ඒ නිසා අපේම කෙනෙක් මරණයට පත් වුණාට පස්සේ ලෝකේ පළවෙනි වතාවට කවුරු හරි මරණා වගේ තමයි අපි හැසිරෙන්නේ. ඒ කියන්නේ අපිට ඒ පිළිබඳ අවබෝධයක් නැහැ. අවබෝධයක් තිබ්බනම් එහෙම වෙන්න බෑ. පින්වත්නි මම මෙතෙන්ද කතාවක් ගන්නා, ජාතක කතාවක තියෙන එකක්. එක බ්‍රාහ්මණ පවුලක් ඉඳලා තියෙනවා. මේ බ්‍රාහ්මණ පවුලේ බමුණයි බැමිණියයි දුවයි පුතයි දාසියයි පුතා විවාහ වෙලා ඉන්න භාර්යාවයි කියලා මෙන්න මේ 6 දෙනෙක්. මේ ඔක්කොමලට මරණය පිළිබඳ අවබෝධයක් තිබ්බය. හැමෝම කල්පනා කරලා තියෙන අපිට මනවඩන ප්‍රිය උපදවන වස්තු වලින් කවදා හරි වෙන් වෙන්න වෙනවනේ. ලෝකේ පොදු ධර්මතාවයක් නෙමේ ඒක. හැමෝටම යන්න වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා, පළුදු වෙනවා කියන එක මේ අය හැමෝම කල්පනා කරපු අය. කාලයාගේ ඇවැමෙන් මේ අයට මේ තාත්තයි පුතා එක දවසක යනවා කුඹුරේ වැඩ කරන්න. දැන් 6 දෙනෙක් ඉන්නවනේ, තාත්තයි අම්මයි දුවයි පුතයි දාසියයි පුතා විවාහ වෙලා ඉන්න භාර්යාවයි මේ බ්‍රාහ්මණ පවුල. තාත්තයි පුතයි මේ කුඹරට වැඩට යනකොට ටික වෙලාවකින් මේ පුතාට සර්පයේ දෂ්ට කරලා මරණයට පත් වෙනවා. අපිට උනා නම් කොහමද? ගම් හතකට හැෙන්න අපි කෑ ගහනවා. හැබැයි මේ බමුණා එහෙම කරේ නැහැ. පාරෙන් යන කෙනෙකුට කතා කරලා කියනවා, අද එක්කෙනෙකුට කෑම එකක් ගේන්න කියන, හොඳට පිරිසිදු වෙලා හැමෝටම එන්න කියන කුඹරට, එක්කෙනෙකුට කෑම එකක් ගෙනාවම ඇති කිව්වා. ගෙදර ඉන්න අයත් දන්නා මේ මොකද්ද කිව්වේ කියලා. ඒ අයත් කෑම ලෑස්ති කරගෙන පිරිසිදු වෙලා කුඹරට ඇවිල්ලා දර කයලි එකතු කරගෙන දැන් දරසෑයක් ගහලා ගිනි තියන්න සූදානම් වෙනවා. හරිද? දැන් මේ පුතා නැති වෙලා මේ පරලව ගිහිල්ලා සක්‍ර දෙවියෝ වෙලා ඉපදිලා. හරිද? මේ පුතා නැති වෙලා මේ පරලගින් සක්‍ර දෙවියෝ වෙලා ඉපදිලා මගේ ඥාතීන්ට මං ගැන කොපමණ හැඟීමක් තියෙනවද? මේ අය ඔක්කොමලා මරණ සතිය වඩපුවා, ඒක හොඳ අවබෝධයකින් සිද්ධ වුණාද කියලා බලන්නත් එක්ක මෙයා වෙස්වලාගෙන විමුණ බමුණේ බ්‍රාහ්මණය කෙනා වගේ කුඹුරට එනවා. හරිද? බ්‍රාහ්මණය කෙනා වගේ කුඹුරට එනවා. සාමාන්‍යයෙන් ඉන්දියාව ලංකාව වගේ ලොකු උත්සවයක් තියන්නේ කවුරු හරි මැරුණම
එදා දවසම බොහෝ වෙලාවට දර එකතු කරලා එහෙම පුච්චල දානවා. හරිද? ඒකනේ අර හරි වැඩක් උනේ. අර ඉන්දියාවේ බුදු දහම විතරක් නෙමෙයිනේ අපිට එන්නේ නේද? හැම එකම වෙනවනේ. සංස්කෘතියක එක જાති වෙනවා. එහෙ පින්වත්නි, මේ අය මොකද කරන්නේ? දැන් ආයේ මේ එහෙම දර ගොඩක් ගහලා ගිනි තියද්දි සමහරට හරියට පිච්චෙන්නේ නැහැ. මොකද කරන්නේ? ඉතුරු කෑල්ල ලොකු ගංගානේ තියෙන්නේ. එහෙම ගඟට දාලා යන්න ගෙදර. ඉන්දියාවේ හැබැයි තිබ්බ සිරිත දවස් දෙකකට හරි සතියකට දෙපාරක් හරි නානවා මේ මිනිස්සුන්. නානවා කියන්නේ මේ කයේ පිරිසුදු භාවයක් ඉදලා නෙමෙයි, හිත පිරිසුදු කරගන්න කියලා තන පව් හේදේ කියලා තමයි නාන්නේ. හරිද? ඒ හින්දා මේ අය කල්පනා කරා මේ මිනිසරින් සරින් මේ ගඟට දානකොට අපිට මේක හරි ප්‍රශ්නයක් එනවා. අපි නාන මේ දවස් දෙකේ නම් ඕක දාන්න එපා කියලා. එහෙම ඉන්දියාවේ ඒ දවස් දෙකේ මිනිහ දාන්න එපා කියලා. ඒක අපිට අදාළ ගන්න නෑ. අපිත් වල දාන්න නෑනේ සතියේ දවස් දෙක. ඒකයි මම කිව්වේ ඉන්දියාවෙන් ආයේ බුදුදහම විතරක් නෙමෙයි කියලා. අදාළ කාරණා මොකද්ද කියලා දන්නේ අපි 100%ම මේක ක්‍රියාත්මක කරනවා. අපි නාන නෑ මොකුත් නෑ සමහර වෙලාවට සතියේ දවස් දෙක. ඒත් මිනිහන් නම් වල දාන්න නෑ. ඔන්න දැන් මොකද කරේ? අර බමුණා විශ්වලාගෙන ඇවිල්ලා සක්‍ර දෙවියෝ අහනවා, අද මේ කට්ටිය එකතු වෙලා මුව මස් කන්න වගේ හදන්නේ. දැන් හොඳටම දන්නවා කවුද මේ පුච්චන්නේ කියලා. හරිද? මුව මස් කන්න වගේ හදන්නේ. නෑ නෑ, මේ මුව මස් නෙමෙයි, මේ මිනිස්සෙක් මේ දවන්න කියනවා මේ තාත්තා. මිනිස්සෙක් කියන තරහකාරයෙක් වෙන්නද මේ පුච්චන්නේ? නෑ නෑ, තරහකාරය නෙමෙයි, මගේ මේ ගුණවන්ත සීලවන්ත මගේ මේ එකම දරුවා, මේ එකම පුත්‍රරත්නය තමයි මේ දවන්නේ. ඉතින් එහෙනම් තාත්තා වුණාම අඬන්න එපා පොඩ්ඩක් හරි. මේ තරහකාරයෙක් දාන වගේ දවලා හරි. ඊට පස්සේ මේ තාත්තා හරි ලස්සන කතාවක් කියන අඬන්න නැති වෙන්නේ හේතුව. සාමාන්‍යයෙන් සර්පෙක් හැව ඇරලා යන්නේ සර්පයාගේ හැව දිරුවට පස්සේ. ආයි වැඩක් ගන්න බෑ. හැව දිහාට ආයෙනවද? හැව ඇරලා ගින් ආයෙ හැව ගන්න දෙන්නේ නැහැ. හැවේ ඉන්න බැරි හින්දා තමයි, ශරීරේ ඉන්න බැරි හින්දා තමයි හැව අරින්නේ. ශරීරේ දිරනකොට ඒ ශරීරය ආයෙ ඉන්න බෑ අපි කියන හැව ඇරනවා යනවා කියලා. හරිද? එතකොට මේ තාත්තා කියනවා සර්පයා හැවෑරලා ගිහින් ආයේ එන්නේ නැහැ වගේ සත්වයා දැන් මේ අය දන්නවා. සමහරට අපි මේ ලෝකේට අවුරුදු 1000ක කර්මයක් කළා එනවා ඉපදිලා. හරිද? 1000ක කර්මයක් කළාට මනුස්ස ලෝකේ 100යි නින්න පුළුවන්. අනිවාර්යෙන් මැරෙන්න එපා. එතකොට කියන අපි ආයුෂ ඉවර වෙලා මැරෙනවා. ආයුක්ෂයේ මරණය. සමහරලාට අපි අවුරුදු 20 30ක කර්මයක් කළා මෙහෙ එනවා. හැබැයි 100ක් ජීවත් වෙන්න තියෙනවා. සමහරු 20 30 මැරෙන්නේ නැද්ද? එයාලට කියන කර්ම ඉවර වෙලා එයාලගේ. එයාලගේ කර්ම ඉවර වෙලා. කර්මයේ තිබ්බත් වැඩන්නේ ආයුෂ ඉවරුනොත් ඒත් මැරෙන්න වෙනවා. එකකට කියනවා ආයුක්ෂයේ මරණය, අනිත් එකකට කියනවා කර්මක්ෂයේ මරණය. දැන් මේ බමුණ සඳහන් කරනවා මෙයාගේ කර්මයේ ඉවරයි. මේ කලින්නේ මැරෙන්නේ තාත්තට කලින් පුතා මැරෙන්නේ. මේ දරුවගේ කර්මයේ දිරලා ගිහින් කර්මයේ ඉවරයි. ඒ හින්දා තමයි මේ මරණයට පත් උනේ. කර්මානුරූප වෙන භවයක ඉපදිලා තියෙනවා. ඒ හින්දා අපි අඬන එක මේ ශරීරයේ මේ පොළවට දාපු ශරීරයේ මොකක්වත් දන්නේ නැහැ. අර නැව නයා හැවැරලා ගියාට පස්සේ හැව පිළිබඳ අදහසක් නැහැනේ. ඒ ගැන දන්නේ නැහැ. ඒ ගැන බලාපොරොත්තුවක් නැහැ. පිච්චෙනවද කියලා දන්නේ. ඒ වගේ ශරීරේ පිච්චෙනවද කියලා ඒ පුතා දන්නේ. පුතා කොහේරි ඉපදිලා දැන් ඉන්නේ. දැන් මේ අයම හිතන්නකෝ. ගිය භවයේ හිටපු තැන දන්නවද? දන්නවද? යන්න උමනාවකුත් තියනවද? ඒත් නැහැනේ. එතකොට අපි මැරිච්ච අය කොහේ මැරුණද කියලා දන්නවද? ඒ කට්ටියට අපි හොයන්න වෙලාවක් තියනවද? හැබැයි අපි හිතන් ඉන්නේ මරුණේ ගම අපේ වත් ඇති කියලා. හරිද? අපිටවත් උමනාවක් නැත්තම් ගිය භවයට යන්න. දන්නේ නැත්තම් අපි ගිය භවයේ කොහේ හිටියද කියලා. අපේ මරණයටපත් වුණ ඔක්කොම මේ තව තැනක ඉපදෙනකන් වත්ත වටේ ඉන්න වෙලාවක් ඒ කට්ටියට නැහැ. මෙහෙන් චුත වෙනකොටම ප්‍රතිසන්දිත ඇරගෙන ඉවරයි. ඒකයි මම කිව්වේ ඉන්දියාවෙන් ආවේ බුදුදහම විතරක් නෙමෙයි, හැම ඇදහිල්ලක්ම ආපු හින්දා අපි හිතන්නේ සැරෙන් සැරේ අපේ ගෙදර මැරිච්ච කට්ටිය මොනවා හරි ජරා අපායකෙ ඉපදලා අපි වත්තර වෙලා ඇති කියලා. හරිද? පින්වන්නි, කතා තියෙනවා පින් ගන්න පුළුවන් අය ඉපදෙන්නේ කොහෙද කියලා. ඒ මේ බුද්ධ පූජාව තියන්න යනකොට හොරෙන් කාලා ඒ වගේ මහා බරපතල වැරදි කළා තමයි ඒ අපායට යන්නේ. හරිද? එහෙම නැතුව ගෙදර හිටපු කට්ටිය එහෙම කළා තියනවාද? නේද? ඉතින් ඇයි අපි එකපාරට ඒ කට්ටිය ප්‍රේතයෝ බවට පත් කරන්නේ? ඇයි ඒ කට්ටිය අගහුරු කරන්නේ? ඒ කියන්නේ පින් අනුමෝදන් කරන්න එපා නෙමෙයි, ඕන තරම් සංසාර ජීවිතේ ඥාතින් ඉන්න පුළුවන්. ගෙදර හරි කමන්නේ, පන්සිල් සමාදන් වෙලා අපි පින් අනුමෝදන් කරන්න ඕන. හරිද? එහෙම නැතුව මේ පාර මැරිච්ච කෙනා අනිවාර්යෙන් ප්‍රේතෙක් වෙනවා, එයාට තමයි මේ පින් දෙන්නේ, මේ හත් දවස් දානේ යා වෙනුවෙන් කියලා, ඒක හරියන කතාවක් නෙමෙයි. සමහරට එයාලා හදපු ගෙදර අපි ඉන්නේ. ඇයි එච්චර නිඳා කරන්නේ අපි? එහෙම කවදාකවත් වෙන්න පුළුවන් කම
කවදාකවත් එන්න පුළුවන්කම නැහැ. තාම පහත් தත්ත්වයේ වැඩ කිරීම සම්බන්ධයෙන් මේ භවයේ බොහෝ වෙලාවට උපදින්නේ හින්දා තීරුම් ගන්න. හැබැයි හත් දවසේ දාණි තියෙනක වාසනාව. ඇයි කියලා දන්නවද? අපිටයි වාසනාව. ඔන්න බලන්න අපි ලොකු චිත්ත පීඩාවක් ආවම තනි වෙන්න බලනවා නේද? ටිකක් නිකන් හුදකලා වෙන්න වර්ගතියක් තියෙනවා. ඒක එතකොට ඒක හොඳට දැනෙනවා. දැනෙන්න රිදෙනවා. ඒ වුණාට තනි වෙන්න යන. මල ගෙදරක් කියන්නේ එහෙම එකන්නේ. හොඳට රිදිරිදී ඉන්නකොට හත් දවස් දාන කියන්නේ මොකද්ද? වෙන වැඩක්ද නැද්ද? රිදිල්ල පැත්තක මේ වෙනම වැඩක් කරන්න වෙලා හදිසි. එතකොට පිරිසිදු වෙන්න වෙනවා. පන්සල් යන්න වෙනවා. වෙනමම ලොකු වැඩක් මේ මැරිලා දවස් 7යි. වෙන ලොකෝ පිංගමක් හදිසිය කරන්න වෙනවද නැද්ද? අන්න බලන්න පීඩාවක් ආපු වෙලාවක අපි මේ පීඩාව පැත්තකින් තියලා වෙන වැඩක් කරනකොට දන්නේම නැතුව හත් දවස් ඉවරෙද්දි පීඩාවත් ඉවර වෙනවා. බලන්නකෝ බුදුදහමේ තියෙන අසිරිය නේද? ඒ හත් දවස් දාන අපි හිතන්නේ මියගිය ඥාතින් දෙපින් දුන්නා කියලා. බැරි නම් අපිට තමයි වැඩිම සේවය වෙලා තියෙන්නේ. නැත්තම් අපි පැත්තකට වෙලා කල්පනා කරගෙන ඉන්නවා අවුරුදු ගාණක් දුකේ. හැබැයි වෙනමම පැත්තකට හිත යොමු කරපු ගමන් අපේ පරණ දේවල් අපිට දැනෙන්නේ නැතුව යනවා. ආන් ඒ වගේ භාවනාව කියන්නේ ආන් එහෙම එක. මොන ප්‍රශ්නේ තිබ්බත් වෙනමම පැත්තකට හිත යොදවන එක. ඒකයි මේ මරණය කියලා කියන්නේ. හොඳට ජීවිතය ගැන අපිට අදහසක් තියෙනවා. අපේ මැරිච්ච කට්ටිය එයාලට උමනාවක් නැහැ අපේ ළඟට එන්න. නෑ හැවෑරලා ගියා වගේ. එයා වෙන කොහේ හරි ඉපදලා ඉන්න කර්මී වරුණාට පස්සේ ඉතින් අපේ ළඟ තියෙන මේ ශරීරය මොකක්වත් දන්නේ නැහැ. දැන් මේ බමුණ කියලා ඒකයි මං අඬන්නේ නැත්තේ. මුකුත් දන්නේ නැහැ. කිසිම බලාපොරොත්තු වන්නේ නැහැ. උරගෝව තචංජින්නම් කියලා සඳහන් කරන මේ උරුගේ හැවෑරලා ගියා වගේ මේ වැඩේ. ඊට පස්සේ මේ සක්‍ර දෙවියෝ දැන් බමුණනේ වෙස්වලාගෙන ඉන්න ගමන් අහනවා හරි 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 තාත්තා දැන් අඬන්නේ නැති එක වෙනම කතාවක්නේ. අම්මලා අඬන්නේ නැති වෙන්න හේතුවක් නැහැ නේ. ඇයි මේ අම්මා අඬන්නේ නැත්තේ මොකද? තාත්තර කොහමද අඬන්නේ නැහැ කියලා තමයි කවුරුත් කියන්නේ. ඇයි අම්මා අඬන්නේ නැත්තේ කියලා අම්මා හරි ලස්සන කතාවක් කියනවා. මගේ පුතා කවදාකවත් මම එන්න කියලා ආපු කෙනෙක් නෙමෙයි කියනවා. හරිද? මම එන්න කියලා හැම මයිලකට ආපු කෙනෙක් නෙමෙයි. මං දන්නෙත් නැහැ මොන ලෝකෙන් මයිලකට ආවද කියලා. මං දන්නේවත් නැතුව මයිලකට ආවේ. කොහෙන් ආවද කවුරු ආවද කියලා මං දන්නේ. කියන්නේ නැතුව තමයි මල් ළඟට ආවේ. ඒ හින්දාමද කොහෙද කියන්නේ නැතුවනේ මගේ පුතා ගියේ. කියන්නේ නැතුව මයි ළඟට ඇවිල්ලා කියන්නේ නැතුව මල් ළඟින් ගියාට පස්සේ මං ඇඬුවා කියලා හරියනවද? කොහේ හරි කර්මානුරූපව ඉපදලා ඇති. බලන්න අපි ගෙදර ඉන්න ඔක්කොම ඥාතීන් ටික අපිට කියලා ආව කට්ටියද? ওই කට්ටිය අපිට කියලාම යයිද එහෙනම්? බලන් ඉඳ හිටාන ඉඳ අපිට කියලාම යනකම් ගෙදර දැනට ඉන්න කවුරුත් කියලා යන්නේ නැහැ පින්වත්. ඒ පිළිබඳ සිහි උපදවා ගන්න කියලා මේ ධර්මයේ කියන්නේ. කවුරුත් අපිට කියන්නේ නැතුව ආවා නම් ඔය ආපු කවුරුවක්වත් බය වෙන්න එපා අපි ඉන්නවා කියලා නම් කියයි. අපිට කියන්නේ නැතුව යන්නේ. කර්මානුරූප කොහේ හරි ඉපදෙනා හින්දා සිහි උපදවා ගන්න. ඒකයි මේ අම්ම කියලා මං අඬන්නේ නැත්තේ ඒකයි. මට කියන්නේ නැතුව අය මං දන්නවා කොයි වෙලාව කරේයි කියලා. දැන් ඉතින් ගිහින් තියෙන්නේ. මං ඇඬුවා කියලා හරියන්නේ නැහැ. මොකද මං දන්නේ නැහැ ආවේ කොහෙන්ද කියලා. මං දන්නේ නැහැ ගියේ කොහෙද කියලා. මං ඇඬුවා කියලා තේරුම් ගන්න නැහැ කර්මානුරූප කොහේ හරි ඉපදලාද. දැන් නංගිකින් අහනවා. නංගි මොකටද අඬන්නේ නැත්තේ? හරි ලස්සන කතාවක් කියනවා. මම අඬන්නේ නැත්තේ මම කාන්තාව. මම ඇඬුවොත් එහෙනම් මම කැත වෙනවනේ. මම කෙට්ටු වෙනවා. මට කසාදයක් බැඳ ගන්නත් බැරුව යන. අනික මං ඇඬුවා කියලා අයියා සුගතිය උපදින්නේ නැහනේ. මං අඬවුවා කියලා සුගතියට යනවා නම් ඇඬුවත් කමන්න. ඇඬුවා කියලා පණ එනවා නම් ඇඬුවත් කමන්න. ඒ දෙකෙන් එකක්වත් වෙන්නේ නැහැ. හැබැයි මං අඬන්නේ කොහොම ඥාතියින්වත් ඇඬෙන්න ඉඩ දෙන අද කාලේ හරියට නිකන් මහා බලන්න පින්වත්නේ. මේ අය දන්නවා බුදුන් වහන්සේ පිරිනවන් පානකොට ධර්ම භාණ්ඩාගාරික ආනන්ද ස්වාමීන් වහන්සේ රහත් වෙලා හිටියේ නෑනේ. ආනන්ද හඳුරන්න මේක දරා ගන්න බැරුව කියන්නේ. අඬනවද නැද්ද? අඬනවා. හැබැයි බුදුන් වහන්සේ ඒ වෙලාවේ උන්වහන්සේගේ ගුණ කිව්වද? ආනන්ද ඔබ දන්නේ නැද්ද මම අරහම් මම සම්මා සම්බුද්ධ මම විජ්ජාචරණ සම්බන්ධ කිව්වද? ඒ වෙලාවේ පින්වන්නේ මේ ලෝකේ ඇත්ත පැහැදිලි කරේ. ආනන්ද මං අවුරුදු 45 මතක නැද්ද කිව්වා මේ ලෝකේ කැඩෙනවා මේ ලෝකේ බිඳෙනවා මේ ලෝකේ පළුදු වෙනවා. කැඩෙන දේවල් බිඳෙන දේවල් පළුදු වෙන දේවල් කැඩෙන්න එපා බිඳෙන්න එපා වෙනස් වෙන්න කියලා අපිට කියන්න බෑ. ඒක තමයි මේ වෙලා තියෙන්නේ කියන. ඇයි ආනන්ද හාමුදුරුවෝ බුදුහාමුදුරුවෝ ඉල්ලනානේ ඔබ වහන්සේ මන් නැති දැනක බණ කිව්වා තා ඒ ටික මට කියන්න කියලා. හරිද? ඒකනේ මෙච්චර බණ දන්න කෙනාට බුදුහාමුදුරුවෝ කියන ආනන්ද මතක නැද්ද මම මේ කොච්චර කියලා දිනාද මේ ලෝකේ අනිත්‍යයි කියලා. ආන් ඒ වගේ අද කාලේ මලගෙදරක් වුණා පින්වත්නි ස්වාමීන් වහන්සේලා ගිහිල්ලා අර ශෝකයේට පීඩාවට පත් වෙලා ඉන්න අයට ධර්ම අවවාදයක් කරනවානේ. ධර්ම ප්‍රතිකාරයක් මනෝවිද්‍යාව. මොකද්ද? සෝකයට පත් වෙලා ඉන්න අයිටි කියන බුදුහාමුදුරුවෝ පිරිනුවම් පෑවා. මේ ගමේ කී දෙනෙක් නැතුණාද රජවරු කී දෙනෙක් නැතුණාද ආදිම එක එක දේවල් කරලා මේ මරණේ ලෝකේ සාමාන්‍ය දෙයක් කියලා ඔප්පු කරනවානේ. යන්තම් එතකොට මෙයාලගේ හිත හැදෙනවානේ.
මේක අපිට වෙච්චේ වැඩක් විතරක් නෙමෙයි කියලා. හැබැයි මෙතන සමහර අය ඉන්නවා ගිහි පණ්ඩිත අය, අති පණ්ඩිත අය. මෙයාලා මොකද දැනද කරන්නේ? ඒ ඔක්කොම හාමුදුරුවන්ගේ වැඩ කටයුතුට යුරුනාට පස්සේ තමන්ගේ තරම පෙන්වන්න හදනවා. ඒක ඉතාල පහත්තරක් කියලා දන්නේ. හරිද, පහත්තරක් කියලා දන්නේ. ඔන්න බලන්න යාල කරන වැඩි. අර ජීවත් වෙලා ඉන්න මිනිස්සයාගේ ආයු ගුණ කියනවද නැද්ද? අර දැන් මේ මරණයක් වෙලා ඉවරයිනේ. දැන් ඇත්තටම ලෝකෙන් අතුරුදහන් වෙලා ඉවරයි. මොනවා කිව්වත් ආය පණේනවද? පණේන්නේ නැහැ. හරිද, ඒ තියෙද්දි මට මතකයි මටත් බත් එකක් බෙදලා දුන්නා. මෙහෙදි හම්බුණා අර හරි අමාරුවෙන් හිත හදාගෙන ඉන්න පිරිසට ආයෙනවද නැද්ද? නේද? නැත්තම් බුදුන් වහන්සේටත් ඒ වෙලාවේ කියන්න තිබුණේ තමන්ගේ ගුණය ආනන්ද හඳුනන. ඒ වෙලාවෙත් කිව්වේ මේ ලෝකේ අනිත්‍යයි කියලානේ. එතකොට තේරෙන්නේ නැහැ මේ ගිහි අයට අඬනවා කියන්නේ හපංකමක් නෙමෙයි. හරිද? එයාලගේ ඒ වැඩෙන් අර ශෝකයට පත් වෙලා ඉන්න අයගේ මොන තරම් හිත වෙහෙසට පත් වෙනවද කියලා සංවේදීව බැලුව ලැජ්ජාව උපදිනවා. නේද? ඒ වගේ වැඩ කරන්න ඕනේ නැහැ. ඒකයි මං කිව්වේ ඉන්දියාවෙන් ඔක්කොම ආවේ බුදුදහමම නෙමෙයි කියලා. හරිද? එතකොට හොඳට තේරුම් අරගන්න ඕන අපි. ඒකයි මේ දැන් මේ නංගි කියන්නේ මම ඇඬුවොත් අනිඥාතීන්වත් ඕක ප්‍රශ්නයක්. හරිද? අඬවුව කියලා හරියන්නේ නැහැ. මේක අවබෝධ කරගන්නයි ඕනේ. ඇඬුවා කියලා සුසුම් මෙලුවා කියලා පොඩිවත් වෙනසක් කරන්න පුළුවන්කම නැහැ. ආන් මේ කතා කියවීමෙන් පින්වත්නි අපි අපේ ජීවිතයට ලොකු දෙයක් කරගන්න බලන්න ඕන. අපේ ජීවිත අවබෝධ කරගන්න බලන්න ඕන. හරිද? එයා ඒක නපුරුකමක් නෙමෙයි. අපිට අවසාන ගෞරවයක් දක්වන්න තරම් හයියක් තියෙන අපිත් එක්ක හිටපු මිනිස්සුයෙකුට, අපිත් එක්ක ජීවත් වුණ කෙනෙකුට සිහි කල්පනාවෙන් මතක වස්ත්‍ර පූජා කළා නේද? අවසාන ගෙදරට ආපු අයට සිහි කල්පනාවෙන් කතා කළා. හරිද? ඒක අවසාන උපහාරයක් බවට පත් වෙනවා. දැන් හමුදාවේ සමහර වෙලාවට තියෙන අර සිංහගොඩි එහෙම උඩට දාලා මොන තරම් උපහාරයක්ද බලන්න. ඒ හමුදාවේ ඔක්කොම අඬා කරනවද වෙඩි තියෙන එක, උත්තම ආචාරය කරන එක නේද? ඒ වගේ අපිට අන්තිම මොහොතේ අපේ ඉන්න අයට ගෞරවයක් දක්වන්න බැරුව යනවා මේ පිළිබඳ අවබෝධයක් නැත්තම්. ඊට පස්සේ අහනවා මේ ස්වාමි දියණියගේ, දැන් මේ මහත්යනි නැති වෙලා තියෙන ස්වාමි දියණියගෙන් අහනවා, සක්‍රිය බමුණු විලාසයෙන් ඉන්නේ මේ, ඇයි ඔබ මේ තමන්ගේ ස්වාමියා නැතුණ වෙලාවේ අඬන්නේ නැතු ඉන්නේ? හරි ලස්සන කතාවක් කියන අපිට පුංචිද කාලේ උනේද? පුංචි කාලේ මතකද පසලොස්සක පොයේ ලඟනකොට ගේ උඩින් හඳ යනවා. දැකලා නැද්ද? අපිට එතන අපේ ගහ උඩින්මයි කොස් ගහ උඩින්මයි හඳ යන්නේ කියලා කෑ ගහන මේක අරන් දෙන්න කියලා. ගෙදර අම්මට තාත්තට නිවනන්නේ හඳ පායන දවසවල. ඒක ඉල්ල ඉල්ල ළමයි අඬනවා. ඇයි අපිට කියලා දෙන හඳේ හාවෙක් ඉන්නවා කියලා? කවුරු හරි කියලා තිබුණා හඳේ සිංහෙක් ඉන්නවා කියලා. අපි හිතන් ඉන්නේ සිංහෙක් ඉන්නවා. ඒ වගේම පේනවනේ නේ කන්ද වගේ තියෙනවා. ඉතින් මේ දියණිය කියනවා පුංචි ළමයි හඳ ඉල්ලලා අඬනවා. කවදාකවත් හම්බ වෙනවද? ඒ වගේ මම මෙතෙන්ද වෙලා ඇඬුවා කියලා කවදාකවත් ආයේ මට ස්වාමියා හම්බ වෙන්නේ නැහැ. බලන්නකෝ කවදාකවත් ආයේ හම්බ වෙන්නේ නැහැ කියන අවබෝධය. කියන්නේ දැනට මයි ළඟ ඉන්න අම්මා, මයි ළඟ ඉන්න තාත්තා, අපිත් එක්ක කවුරු හරි ඉන්නවා නම් කවදාකවත් ආයේ මේ කට්ටිය හම්බ වෙන්නේ නැති දවසක් වෙනවද නැද්ද? එතකොට බලන්නකෝ මේ බිරිඳගේ අවබෝධය. මට කවදාකවත් හම්බ වෙන්නේ නැති විදිහට ස්වාමියා පත් වෙලා ඉන්නේ මේ. ඒක කලින් කොච්චර තේරුම් අරගෙන ඉඳලා තියෙනවද? ඊට පස්සේ 16කින් අහනවා. ඇයි අඬන්නේ නැත්තේ කියලා. 16 කියනවා ඉස්සර මැටි කලන තිබ්බේ. මැටි කලයක් කඩනට පස්සේ ආයෙත් හරියන්නේ වෙනම කලයක් හොයාගන්න බැද ඒක පුච්චලා එහෙමනේ ඒක වතුර ගන්න හදාගන්න. මැටි කලයක් කඩනට පස්සේ ආයෙ සන්ධි කරන්න බෑ. ඒක විසඳුනාට පස්සේ සන්ධි කරන්න බෑ. ඉතින් අපේ මේ හාම් පුතා, අපේ මේ gedara පුත්‍රයා දැන් නැති වෙලා තියෙන්නේ. ආයෙ කවදාකවත් හිතයි කයයි වෙන් වෙලා තියෙන ආයෙ මේ දෙක සම්බන්ධ කරන්න මේ භවයේ බෑ. කර්ම අනුරූප ගොහෙරි ඉපදිලා ඇති. ඒකයි මං අඬන්නේ නැත්තේ. ඉතින් මේ සක්‍රිය පැහැදිලා හැමෝම අවබෝධයෙන් මේ ඉන්නේ. එක්කෙනෙක් යන අය හැවෑරලා ගියා වගේ කියලා. අනිත් එක්කෙනා කියන ආරාධනාවක් නැතුව ආවේ, කියන්න නැතුව ගියේ කියනවා. අනිත් එක්කෙනා කියන මං අඬලා කෙට්ටු වෙනවා, කුස වෙනවා, තේරුමක් නැති වැඩක් අඬන එක. තව කෙනෙක් කියන හඳ ඉල්ලලා අඬනවා වගේ වැඩ. තව කෙනෙක් කියන මැටි භාජනයක් එකතු කරන්න යනවා වගේ වැඩ. හරිද? මෙයාලගේ මේ අවබෝධය ගැන සතුටු වෙලා ආයේ අද ඉඳන් දුක් විඳින්න ඕනේ නැහැ කියලා ගෙදරට පුළුවන් තරම් වස්තු සම්පාදනය කරලා මේ සක්‍රිය ආපහු යනවා යන්න. අන්න බලන්න මේක අපිට ආදර්ශයට ගන්න තියෙන කතාව. ඉතින් අපිත් අපේ ජීවිතවල තේරුම් අරගන්න ඕන. හරිද? අපේ ජීවිතේ පින්වත්නි ඕනම වෙලාවක අපිට අහිමි වෙලා යන්න පුළුවන්කමක් තියෙනවා. දැනටත් ඇස්පිල්ලම් වදිනවා නේද? දැනටත් ඇස්පිල්ලම් වදිනවා නේද? මිනි පෙට්ටිය ඇස්පිල්ලම් වහලම නේද තියෙන්නේ? ඇඳ මිනි පෙට්ටියයි සමානයි නේද? බලන්නකො ඇඳන් 3-4ක් ගෙදර තියෙනවා නම් කරදර කීපයක් තියෙනවද නැද්ද?
ඒ වගේ අපිට තියෙන මේ බලන්න තියෙන හැකියාව හැමදාම නැහැ. කොයි හරි වෙලාවක බලන්න තියෙන හැකියාව සදාටම නැති වෙලා යනවා. බැලීම ඉවර. හරිද? අහන්න තියෙන හැකියාව සදාටම අයින් වෙලා යනවා. ගඳ සුවඳ විඳින්න තියෙන හැකියාව සදාටම අයින් වෙලා යනවා. අතපය ඔසවන්න තියෙන හැකියාව සදාටම අයින් වෙලා යනවා. එළියට ගිය හුස්ම එන්නේ නැතුව සදාටම අයින් වෙලා යනවා. අපි මේ ලෝකේ ඉතිහාසය කියලා අපි පාඩම් කරනවා නේද පුංචි කාලේ? ඒ මියපරලෝ ගියාගේ නල්ලැස්තුවද නැද්ද? නල්ලැස්තුවනේ අපිට පාඩම් කරගන්න වෙලා තියෙන්නේ නේද? අන්න අර පරාක්‍රම බහු රජතුමාගේ අර කට්ටිය මේ කට්ටියගේ ඒ ඔක්කොම දැන් ඉන්නවද? මම මේ කියන්න යන්නේ අම්මගේ පරම්පරාවේ කී දෙනෙක් දැන් නැද්ද ලෝකේ? තාත්තගේ පරම්පරාවේ කී දෙනෙක් දැන් ලෝකේ නැද්ද? ලංකාවේ හිටපු හාමුදුරුවෝ කොච්චර නැද්ද? විනාගම්වල අය කොච්චර නැද්ද? නේද? ලෝකේ ඉන්න අය කොච්චර නැති වෙලා තියෙනවද? ඉතින් තව අවුරුදු 100ක් යන්න කලින් අද ඉන්න කෝටි 800 ලෝකේ තියෙනවා. අපි දැන් පස්සල්ලන්නේ දඟලන්නේ. ඉඩමක් අල්ලනවා කියන්නේ පස්සල්ලනවද නැද්ද? අන්තිමට ඉඩමද දිනන්නේ මන්ද දිනන්නේ? ඉඩමද දිනන්නේ මන්ද දිනන්නේ? ඉඩම දිනනවා. මාත් පස්සල යනවද නැද්ද? කොහෙට හරි මාත් පස්සල යනවා. එහෙනම් බලන්න. ඒ කියන්නේ මේ උපුලියන්න එපා කියන එක නෙමෙයි. මේක අවබෝධ කරගන්නම්. අපි කාටවත් ලෝකේ අපිට අයිති නැහැ. අයිති වගේ හිතන් හිටියට කවදාකවත් අයිති වෙන්නේ නැහැ. ඉද බික්ක වේ බික්කෝ දිවසේ නික්කන්දේ රත්තියා ඉතිපටි සංචික්කති බුදුහාමුදුර දේශනා කරන දවල් රැය ගත වෙනකොට හොඳට කල්පනා කරන්න. බහුකාකෝ මේ පච්චයා මරණස්. බොහෝ ආබාධ හැදෙන්න පුළුවන්. බොහෝ හේතු තියෙනවා මැරෙන්න. අහිවා මණ්ඩසේ සර්පේ දෂ්ට කරන්න පුළුවන්. පත්තයේ දෂ්ට කරන්න පුළුවන්. ගෝනුස්සේ දෂ්ට කරන්න පුළුවන්. බාතාපත්තේ වෙලා යන්න පුළුවන්. වාතේ කිපෙන්න පුළුවන්. සෙම කිපෙන්න පුළුවන්. මනුස්සෙක් ගහන්න පුළුවන්. ඇවිල්ලා අමනුස්සෙක් ගහන්න පුළුවන්. මොකකින් හරි අපිට මේ ලෝකේ අහිමි වෙලා යනවා. දැන් හිතන්නකෝ කුලියට අපි ගෙදරක ඉන්නවා නම් ඒ ගෙදර අයිතිකාරයා කිව්වොත් එහෙම ලබන මාසේ ගේ ඕන කියලා අපි ගියක් හොයා ගන්න ඕනද නැත්ද? ඒ වගේ මේ මරණය කල්පනා කරාම අපිට මොකද දන්නද වෙන්නේ? ආ මාර වැඩේනේ මේක අයින් වෙලා යනවනේ මේ භවය කියලා මතක් වෙනවා. නැත්තම් අපිට මතක් වෙනවද මේක අයින් වෙලා යනවා කියලා? මරණය කල්පනා කරොත් තමයි මේක අයින් වෙලා යනවා කියලා අපිට මතක්. ඊට පස්සේ අපි හොයනවා අප්පා එහෙනම් තව ඉන්න තැනක් හොයා ගන්න වෙයි. හරිද? ඉන්න තැනක් හොයා ගන්න වෙනකොට තමයි තල 31 මතක් වෙන්නේ. හරිද? කොහේ හරි හොයා ගන්න ඕනද නැද්ද? ඕකේ තියෙනවා බ්‍රහ්ම ලෝක 20ක්. හරිද? තල 31. බ්‍රහ්ම ලෝක 20 හොයා ගන්න නම් ලේසි නෑ. බ්‍රහ්ම ලෝක 20ට යන්න ඕන නම් මොකද දන්නද කරන්නේ? දැන් මේක කොහොමද ඉන්න බෑනේ. අනිවාර්යයෙන් යන්න වෙනවා. බ්‍රහ්ම ලෝක 20ට යන්න නම් සෙල්ලන්නේ. ආහාර පාලනය කරන්න වෙනවා. නිින්ද පාලනය කරන්න වෙනවා. භාවනා කරන්න වෙනවා. සීල් රකින්න වෙනවා. ප්‍රථම ධානය දක්වා භාවනා වැඩෙන්න ඕන. ඉතාලම 1000ක් භාවනා කරොත් එක්කෙනෙකුට විතර ඒක හම්බ වෙන්නේ. ඉතාලම අමාරු කාරණා. සමහර කැලවල් වලට වෙලා පුදුමාකාර මඳුරුව ගොඩි. හරි සමහර මහා වැස්සේ එච්චර මහන්සිලා මහන්සිලා එක්කෙනෙකුට වගේ තමයි ඒ අවස්ථාව උදා වෙන්නේ. කියන්නේ බ්‍රහ්ම ලෝකයට යන්නේ හොඳට භාවනා කරන්න පුළුවන් අය. දැන් කල්පනා කරන්න මම එහෙම එච්චර කැප කිරීමකින් භාවනා කරන්නේ නැත්නම් ඒ තල 20ට යන්න පුළුවන්ද මට? නේද? තව 11ක් තියෙන හැබැයි යන්න පුළුවන්. දැන් මට යන්න පුළුවන්. දැන් මේ ගෙදර නැති වෙනකොට මට යන්න පුළුවන්. 11ක් තියෙන. මනුස්ස ලෝකයයි සතර අපායයි දිව්‍ය ලෝක 6යි. දිව්‍ය ලෝක 6ට යන්නත් සෙල්ලන්නේ නැහැ. පොදු වැසිකිලි හොදන්න ඕන, පාරවල් හදන්න ඕන. නේද? මන්මාවත් ඒ වගේම මිනිසුන් උදව් කරන්න. අපි කියන්නේ අර මනුස්සය දෙවි කෙනෙක් වගේ කියලා. දෙවි කෙනෙක් වගේ කියන්නේ හැමෝටම උදව් කරන්න ඕනද නැද්ද? ඉතින් බලන්න මම මේ ගමේ ඔක්කොටම උදව් කරනවද කියලා. නැත්තම් දෙවියෙක් වෙන එක ලේසිද? දෙවි කෙනෙක් වෙන එක ලේසි පහසු වැඩ. ලේසි පහසු වැඩක් නෙවෙයි. කිසිම අමාරුවක් නැතුව යන්න පුළුවන්. ලේසිම දැන තමයි අපාය. හරිද? කිසි ප්‍රශ්නයක් නැහැ. PhD එකක් තිබ්බත් එකයි නැතත් එකයි කෙලින්ම අපාය. අපාය නම් කොහොමත් ඉවර වෙලා තියෙනවා. වතුර තිබහට බීම බටේකින් වතුර බොන්න ආසද? වතුර තිබහින් ඉන්න වෙලාවට බීම බටේකින් පුළුවන් වතුර බොන්න? කපුටෙක් වුණොත් ඉතින් බීම බටයක් තමයි හැමදාම හම්බෙන්නේ. හොටක් කියලා කියන්නේ බටයක් වගේ එකක්ද නේද? සතර පාය කියන්නේ මහා දුක් තියෙන තැන. මනුස්ස ලෝකේ ඉපදෙන එක ලේසි නෑ. ඇයි අර කියන්නේ කන කැස් බෑවා වියසිදුරින් අහස බලනවා වගේ කියලා. ඕක කොච්චර කලාතුරකින් වෙන වැඩක්ද නේද? අවුරුදු 100කට විතර සරයක් කැස් බෑවේ එක හැප්පෙන්නේ නැති කැස් බෑවේ මූඳ උඩට එන්නේ. වියසිදුර කියලා කියන්නේ විය ගහ කියන්නේ අර කුඹුරු කොටනකොට නගුලට සම්බන්ධ වෙලා තියෙන හරක් දෙන්න බැඳලා තියෙන. ඉතින් ඕක අර මොකද්ද ඒ කියන මොකද්ද ඒකට කියන නම? අර නගුලයි විය ගහයි සම්බන්ධ වෙන වැලක් තියෙනවා. හරිද? නිකන් ඔය මේ ඉටිමලු වලින් වගේ හොඳට බැඳලා තියෙන වැල. ඒකෙන් තමයි මේ දෙක සම්බන්ධ කරන්නේ. ඉතින් අර එහෙට මෙහෙට ගැස්සෙ ගැස්සෙනේ දැන් හාන්නේ. හාන වෙලාවට
ඕක මොකද වෙන්නේ, ඒ ලනුවාගේක ගෑවිල ගෑවිල අර වියගහ කැපිල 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 ඕක දෙකට කැඩෙනවා. සමහරු වියගහ දරත එහෙම දාන්නේ නැහැ, අගෞරවයක් වගේ නිකන් මේ අපි වැඩගත්තේ කියලා ඕක නිකන් විසි කරලා දාන ඇලේ ওই මුහුදට යනකම් යන්න කියන. ඕක මුහුදට යන්නත් ඕන අර එක හැප්පෙන්නේ නැති කෙනා අවුරුදු 100කට දෙරක් උඩට ඇවිල්ලා අර වියගහේ ඉතුරු වෙන සිදුරෙන් අහස බලනගෙන වෙන්න පුළුවන් වැඩක්ද කියන්නේ. ඒක උපමාව. ඒ කියන්නේ ආපහු අපි මනුස්ස ලෝකයට එනවා කියන්නේ සෙල්ලම් අඩ නේද? සෙල්ලම් අඩ. හිතන්නකෝ 13 වසරට යනකම් ඉස්කෝලින් ආයකට දැම්මොත් එහෙම තරහා යනවද නැද්ද? ආන් වගේ දැම්මේ ඉන්න මනුස්ස ලෝකෙන් පල්ලම් පල්ලම්කට බහින වැඩද නැද්ද මේ වෙලාව තියෙන යන දේවල් එක්ක? එහෙනම් අන්න බලන්න මරණේ සිහිපත් කර තමයි අපිට මේ අවදානම තේරෙන්නේ. නැත්තම් යනකම් දන්නේ. අමාරුයි වැටෙනකම්ම දන්නේ. හැබැයි මරණේ සිහිපත් කරපු ගණන මොකද එන්නේ? මට ලොකු අවදානමක් තියෙන. හැබැයි බුදුන් වහන්සේ දේශනා කරන සෝතාපන්න ඵලයට පත් වුණොත් ආය අපාය නයි අන්නම් වෙන්නේ. අන්න බලන්නකෝ. උන්වහන්සේ පාර දේශනා කරලා තියෙන්නේ. ඉතින් මම වෙනදර වඩා මේ අයට පුළුවන් බණ ගොඩ තියෙනවා පින්වන්නේ. හරිද? මේ ගුවන් විදුලි සංස්ථාවේ බණ කොච්චර තියෙනවද YouTube channel වල? දරුවන්ගේ ෆෝන් එකකින් හරි අපිට බලන්න පුළුවන් නම් අහන්න පුළුවන් නම්. දක්ෂ ස්වාමීන් වහන්සේලා කියපු ධර්ම දේශනා තියෙනවා කියන්නේ අම්මගේ අම්මේ සෑහෙන ධර්ම දේශනා තියෙනවා. කොච්චර පොත්පත් තියෙනවද ලියපු ඒවා? හරිද? ඒවා බලන්න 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 සෝතාපන්න වෙන්න මොකද කරන්න ඕනි කියලා මතක් වෙනවා. මීට වඩා තව මරණානුස්සතිය පිළිබඳ අවබෝධයක් කෙනවා. ඒ හැම එකකින්ම අපි මොකද වෙන්නේ? පිළිවෙත පැත්තට නැඹුරු වෙන්නයි ඕන. මරණානුස්සතිය වැඩිම ආනිසංස කොට එකක් තමයි අප්‍රමාදී බව. හරිද? බුදුන් වහන්සේ පිරිනු වෙනකොටත් ඔය අප්‍රමාදී ගුණය ගැනනේ කියන්නේ. අවුරුදු 45 30 ධර්ම දේශනා කරලා පිරිනුවන් පාන වෙලාවේ උන්වහන්සේ දේශනා කරන්නේ මේ අප්‍රමාදී බව ගැන. සියලුම සංස්කාර ධර්මයන් නැසෙන සුළුයි අප්‍රමාදී වෙන්න කියලා. අප්‍රමාදී බව කියන එක හැදෙනව නිකම්ම මරණානුස්සතිය භාවනාව කරන කෙනාට. ඉස්සර මතකද බෝම්බ තිබ්බ කාලේ බස් එක යනකොට සමහරට එකපාරම බහින්න කියලා පරීක්ෂා කරනව නේද? අපිට හිතනන්නේ දැම් පුපුරයි කියලා. අහන්වගේ මරණය කියන්නේ දැම් පුපුරලා වගේ යන එකද නැද්ද අපේ ජීවිතේ? මහවේගයෙන් පුපුරලා වගේ යන එක ලොකු අවදානමක් තියෙනවා. එතකොට දැනට ප්‍රහාණය වෙලා නැති අකුසල් ප්‍රහාණය කරන්න මෙයා මහන්සි වෙනවා මේක පුපුරන්න කලින්. මේ ඇහැ වැහෙන්න කලින්. මේ කන වැහෙන්න කලින් මොකද කරන්නේ? ළඟ තියෙන එක අපිට කවුද ලොකුම කොඩි විනය කරලා තියෙන්නේ? බාහිර කවුරුවක් අන්න මේ. ළඟ තියෙන ඇස් දෙක තමයි ලොකුම කොඩි විනය කරන්න බලන් ඉන්නේ. ළඟ තියෙන කන් දෙක. ළඟ තියෙන ශරීරයම තමයි ලොකුම කරදරය කරන්න බලන් ඉන්නේ. අපිට විතරක් මේ ලෝකේ ඔක්කොටම ලොකුම කොඩි විනය කරන්න බලන් ඉන්නේ ළඟ ඉන්න ශරීරය. ඉතින් අප්‍රමාදී වෙනවා ප්‍රහාණය වෙලා නැති අකුසල් ප්‍රහාණය කරන්න ඕන මං සතර පහෙන් ගැලවෙන්නේ. ඒ විතරක් නෙමෙයි හැම භවයේ පිළිබඳම කලකිරීමක් ඇති වෙනවා. වෙරළේ හදන වැලි මාලිගාව වගේ. කොච්චර හැදුවත් වැල්ලෙන්නේ කැඩෙනවමයි. මනුස්ස ලෝකෙ හිටියත් ඉතින් මැරෙනවා නම්. බ්‍රහ්ම ලෝකෙ ගියත් ආය ඌරෙක් වෙන්න පුළුවන්. සදාකාලික නැහැ බ්‍රහ්ම ලෝකෙත්. දිව්‍ය ලෝකෙත් සදාකාලික නැහැ. සතර පාය සදාකාලික. අන්න බලන්නකෝ මොන භවයේ ඉපදුනත් සදාකාලික නැහැ නේද? අන්න බලන්න ලොකු කලකිරීමක් ඇති වෙන සංසාර ජීවිතය කියන්නේ මහා අපිට ප්‍රයෝජනවත් දෙයක් කරගන්න පුළුවන් තැන නෙමෙයි නේද? බලන්නකො කොච්චර අපහසුතාවය තියලා දැන් හිතන්නකො කුෂ්ඨ රෝගයක් හැදිච්ච කෙනෙක් ගින්නෙන් තව තව ඉන්නවා කුෂ්ඨ රෝගී. හරිද? අපිට පේනවා මේක. අපිට හිතනවාද කුෂ්ඨ රෝගයක් හදාගෙන ගින්නෙන් තවන්න? ඇයි ගින්නෙන් තවනකොට එයාට පොඩි සැපක් තියෙනවනේ. හැබැයි අපිට කුෂ්ඨ රෝගයක් හදාගන්න හිතනවාද ගින්නෙන් තවන්න හිතිලා? නේද? එහෙම හිතෙන්නේ නැහැනේ කවදාකවත්. ආන් වගේ මේ මෙහෙම කල්පනා කරද්දි පින්වත්නි සංසාරේ අපි විඳපු සැප මතක් වෙනවා. හැබැයි ඒ පුංචි පුංචි සැප ලබනද මෙච්චර අපි දුකක් විඳිනවද? කොච්චර අපි දුක් විඳිනවද මේ පොඩි සැප ලබන අර කුෂ්ඨ රෝගයක් තියෙන කෙනාට ගින්නෙන් තවන වගේ සැප අපිට තියෙන. හැබැයි කුෂ්ඨ රෝගය කියන්නේ මහා බරපතලකම. ඒ වගේ මේ සංසාරේ ඉපදෙමින් මැරෙමින් ඉපදෙමින් මැරෙමින් අම්මා නෝන කෙනෙක් නැල්ලු. තාත්තා නෝන කෙනෙක් නැල්ලු. දරුවා නෝන කෙනෙක් නැල්ලු. ඉතින් හිතන්න කොච්චර අපි ඉපදිලා තියෙනවද කියලා. එහෙනම් සියලු භවයන් පිළිබඳ කලකිරීමක් ඇති. නොමුලාව කාලක්‍රියා කරන්න පුළුවන්. මේ අය දන්නවා රේරුකාණේ මහානායක මහහිමියන් වහන්සේ 50 දින වෙලාවට පාව මේ දැන් මම 50 දිනවා කියලා තියෙනවා. නොමුලාව කාලක්‍රියා කරන්න පුළුවන්කමක් තියෙනවා. හරිද? සුගතියේ පවා උපදින්නට හේතු වෙනවා. ගොඩාක් වාසියේ විතරක් මේ අනිත්‍ය දුක් අනාත්ම කියන ඔක්කොම තේරෙනවානේ අපිට මේ මරණයත් එක්ක. වෙනස් වීමත් තේරෙනවා, දුක්ඛ ලක්ෂණයන් තේරෙනවා, මට ඕන විදියට නෑ කියලා තේරෙනවා. අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ලක්ෂණ තුනම අපිට තේරුම් අරගන්න පුළුවන්කමක් තියෙනවා මේ මරණයත් එක්ක නේද? ඒ නිසා බලන්නකො අර කිසහ ගෞතමී කියන අම්මට බුදුන් වහන්සේ දුන්න උපදෙස නේද? හැම ගෙදරකටම ගිහිල්ලා අබ ගේන්න කියලානේ කියන්නේ. එතකොට මේ අම්මා යනවනේ අබ අබ කියන්නේ ඕන ගෙදරක තියෙන දයන්. හරිද? ඉතින් මේ අම්මා අබ ගේන්න යනකොට කියනවා නොමලගේකින් පුළුවන් නම් අබ මිටක් ගේන්න. ගෙදරකට යන්න ඇති, අබ ඉල්ලන්න ඇති.
කවරේ මැරුණද කියදදි තාත්ත මැරුණ කියන්න ඇති අම්ම මැරුණ කියන්න ඇති දරුව මැරුණ කියන්නද. හිතන්ඩකොය තමන් ඉන්න ජීවත්වෙන ප්‍රදේශයේ වටේනිකම් මනසි මෙනෙහි කල්ල බලන්නක. හැමගෙදරකම ආභතිීනවද නැත් මැරිච්ච නැති කියත්ති නද මැරිච නැති කියති ද හිතන්න මේ කාලේ අවුරුදුස්සව තිබ්බන්න ඔය අවුරුදුස්සවේ සම්බන්ධ වන හැමෝගම කවරරි මැරලයි නද නැත් කවුරුහරි මැරලයින්න. අපි යන ස්කෝලික කියාන ස්කෝලකා හැමෝගම කවරරි මැරලයින්. අපි ආයතනයක වැඩ කරනවනම් වැඩ කරන හැමෝගම කවුරරි මැල්ලයි. අපි දැම් මේ සාසන ඉන්නවන හාමුදුරුර හැටියට හැම හාමුදු නමක්ගම කවුරන්න නැතිලති. එක්කෝ අම්ම එක්කෝ තාත්තා හරිද එක්කෝ සහෝදරයෝ එක්කෝ නායක හාමුදුරු හරි කවුරුවරය නැතිවෙලතිෙන. එතකොට මෙන්න මේ මරණය ඇත්ත තත්ත්වය ජීවිතයේ අනියත ස්වභාවේ ඒ වගේ අවබෝධයකි මං ජීවත්තෙන්ට බලන්නවන හැමවිලි ඕන බලන්නකෝ ශිෂ්‍යත්ති ලියන ළමයකුට දැන්වන්නෝ මරණය පිළිබඳ අවබෝධයක් ආවත්තය මොක දන්නද වෙන්න මෙයාට ලකුණක් කඩු වෙනවා විභාගට. එයා මැරෙන්ඩයනවාද එයා දන්නද නැද ලකුණු තිබ්බන්නද මැරෙනවා කියලා ලකුණු අඩුව කියලා කලින් මැරෙන්ඩ දන්න ලකුණු තිබ්බන්න දත් අනිවාරයෙන් මැරෙන. හැබැ ලකුණු හොඳට තිබ්බ කියන්න අමූද නිකං අනිත් පාගගන යන සිරිතත්තිය නද ඇයි එයා දන්නවා ලකුණුවලට බෑ මරණයෙන් මාව ගලව ලකුණු තිබ්බෑ මැරෙනවා නැති අය මැරෙනවා කියලා එයා දන්න. එහෙනම් එයාගේ ශිෂ්‍යත්තේ යම් කිසි හැකියාවක් විතරයි එහෙම නැතුව තවත් කෙනෙක් තලන්ඩ පෙලන්ඩ ඒක දෙයක් කරගන්නේ උද්දාම යන්නේ මේ අමුතු උද්දාම යන්නේ. හරිද සාමාන්‍ය පෙළ විභාගෙ ලියන කෙනෙක් හොඳටම සමත් වෙනවා. හරිද එයා දන්නවා කොච්චර හොඳට සමත් වුණත් මැරෙන්න එනවද නැද්ද සීමාවක් තියෙන. හැබැයි හොඳට සමත් වුන්නේ නැහැ කියන්නේ කෝච්චර බෙල්ල තියන්න ඕන එකද සමත් වුණ කට්ටියටත් ඒකමයි වෙන්නේ. අන්න බලන්නකෝ එතකොට මේ හැබැයි එහෙම කියලා ඉගෙන ගන්න නැති වෙනවද මැරෙනවා කියලා නෑ. අපිට නිලැඳුන් දුන්න කට්ටිය නිකා අපි දෙන්න ඕනේ නැද්ද කට්ටියට අපිට පොත් හම්බුණා ඒ වෙනුවෙන් කට්ටිය වැඩ කරා අපි ඒ වැඩ කරන්න ඕනේ නැද්ද හොඳට ඉගෙන ගන්න. ඇයි අපිට දුන්න දායාදේ අනිත් පරම්පරාවට දෙන්න ඕන අපි ඒක අවබෝධයෙන් කරන වැඩ අවබෝධයෙන් කරන වැඩ. හරිද හිතන්නකෝ ගෙදර ස්වාමියා මරණ සතිය වඩන්නේ. හරිද හිතන්නකෝ ගෙදර භාර්යාව හයට එන්න ගෙදර වැඩ ඇරලා දෙන්නම ගෙදර එනවා. හරිද ස්වාමියා දැන් කලින් ඇවිල්ලා භාර්යාව එන්න පරක් වෙලා අපි හිතමුකො රැකියාවන්වල තියෙන ප්‍රශ්න ඇතික එන්න පරක් වෙලා. දැන් ඔන්න ස්වාමියාට මරණය පිළිබඳ හැඟීමක් නැහැ. බලනවා හයට වෙනදා එනවා අද එන්නේ නැහැ. හයයි කාල් විතර ගන්නවා කෝල් එක ෆෝන් එක වැඩ කරන්නේ. හතර විතර ගන්නවා අටත් පහ වෙලා ෆෝන් කොහොමත් වැඩ නැහැ. බලනකොට පොඩි එළියකින් එනවා පේනවා. ආපු ගමන් මොනව කරයිද බෑනගෙන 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 යනවද නැද්ද හයට එන්න එනේ කියන හයට එන්න බෑ අඩුම තරමේ ෆෝන් එක වැඩ කරන්න තිබ්බේ නැද්ද මරන්න හදනවද නැද්ද ගෙට එන්නත් ඉස්සෙල්ල බිරිඳට මරණය ගැන අදහසක් නැත්තම් එහෙම්ම යනවද නැද්ද අම්මලයි ගෙදර ආයි ගෙට එනවද. අන බලන්න මරණය ගැන නැත්තම් අදහසක් සමහරට සාධාරණ ප්‍රශ්නයක් වෙන්නද වෙලා තින්නේ පැය දෙක තුන ඇතුළත. හරිද එතකොට ඒ බිරිඳට මරණය ගැන අවබෝධයක් තිබ්බ කෙනෙක් නම් දන්නවා ස්වාමියා මැරෙනවද නැද්ද ස්වාමියා මැරුණොත් ඔහොමවත් හම්බ වෙනවද බැනගෙනවත් ඉස්සරහට හම්බ වෙනවද මැරුණොත් එහෙම එහෙනම් දන්නවා මැරුණොත් එහෙම ස්වාමියා මට කවදාකවත් දකින්න හම්බෙන්නේ ඔය පොඩ්ඩක් බැන්නට කමන්නේ ඕක වැඩි ගණන් ගන්නද මං තා පොඩ්ඩකින් ඇත්ත කියන්නම්කෝ කියලා ගෙදෙට්ට ගින් හිමීර දෙන්නටම තේ එකක් හදාන සද්දන කර හිමීර කියන්නේ නැතුව ළඟ තියන පොඩ්ඩක් කූල් වෙනවා නේද ඇයි බැනපු කියලා තේක උත් ගෙන දුන්නේ හිමීට උයන්න පටන් ගන්න උයලා බෙදලා තිබ්බොත් එහෙම කන්නේ නැතුව කණ්ඩෙනකම් බලාගෙන හිටියොත් අනුකම්පාවක් හිතනනේ දැන් මම මෙච්චර බැනලා බැනලා මං ඇහුවිවත් නෑ අඩුම තරමේ මොකක්ද උනේ කියලා අහලා බලනකොට එක්කෝ සෙරප්පු දෙක කැඩිලා එක්කෝ බස් එක කැඩිලා ෆෝන් එකේ බැටරි බැහැලා සාධාරණ හේතු ගොඩක් එක්කෝ එළවලු මල්ලගෙන ආපියකෝ හොරු අරන් ගිහලා මොනවදෝ කරදර ගොඩින් තමයි අටහමාරණකම් වෙලා ගිහින් තියෙන්නේ. ඕක කලින් දැනගෙන දැන් මෙයාට දුක හිතනා ඊට පස්සේ අන්න බලන්න එක්කෙනෙකුට අවබෝධයක් තිබ්බොත් කොහොමද අපි හිතමුකෝ ස්වාමියාට ඒ අදහස තිබ්බා කියලා හයහමාරෙක් කියන අටහමාරට එනකොට මැගටමයි ඉන්නේ අටහමාරටවත් එන්න බැරි වෙනවද නැද්ද මැරුණොත් අටහමාරටවත් එන්න බැරි වෙනවා මැරුණොත් ඒ හින්දා ආවට පස්සේ සද්ද නොකර ඉඳලා හිමීටයි අහන්නේ ඇයි පරක් උනේ කියලා. අන්න බලන්න විවාහ ජීවිතයක් උපරිම සාර්ථක වෙන්න මේ අවබෝධය තියෙන්න ඕනද නැද්ද අද කී දෙනෙක් නම් වෙන් වෙලා යනවා ගෙවල් වල කී දෙනෙක් වෙන් වෙලා ඉන්නවද ගෙදර හිටියට වෙන් වෙලා ඉන්න ගෞරවයක් නැහැ එකට කන්නේ බොන්නේ නැහැ එක වාහනේ යන්නේ කතා කරන්නේ යාළුවර වෙන අනිත් අයට කතා කරනවා
ගෙදරින්නය කතා කරගන්න ඒ ගෙදරින්නයට පේන්න අනිත් ඇතක කතාගන්න. ති හොඳටම තේරෙනවද නැද අනිත්තයට මේ කට්ටේ මේ රිදිලඉන්න කියලා. ඇයි ඒ ජීවිත අවබෝධයන් නැති හින්ද. මැරෙන්ඩින් අය මුකට දොයි පුප්පු පුප්පක දෙටලයින්න. මොන වැරද වනන් මං කියන මැරෙන්ඩින්න අයන ලොකුම වැරදනි මරණය කියන්න. හරිද එනා ලොකූ සාමයක් උදාකරගන්න පුළ ලස්සන කතන්දරෑමේ. ගමකට සාමයක් උදාකරගන්න පුළුවන් රටකට සාමයක් උදාකරනවා ලෝකයට සාමයක් උදාකරන ගන්න පුළුවන් එක. මරණාධාර සමිතිය කියන්නේ වැඩියම රණ්ඩු වෙන දෙන බවට පත්වෙලාද නැත්. අඩුම තරමේ ඒක ඉන්න මිනිසුන්ටවත් ජීවිතය ගැන පොඩි අවබෝධයක් තියෙනවා. හරිද එහෙනම් බලන්න මේක නැති හින්දා සමාජයේ ගොඩාක් පාඩු සිද්ධ වෙනවා හැමෝටම. චූටි දේත් ඉවස ගන්න බැරි තත්ත්වෙට පත් වෙලා තියෙනවා. හරිද එතකොට අපිට පුළුවන් වෙන්න ඕන ඒක වෙනස් කරගන්න බුදුන් වහන්සේගේ ධර්මයේ පාවිච්චි කරලා. ජාතක කතා තියෙනවා, සූත්‍ර දේශනා තියෙනවා, ගොඩාක් දේවල් කියවලා කියවලා බලලා අපිට හරි ලස්සනට මේ වැඩේ කරන්න පුළුවන් කමක් තියෙනවා. ගොඩාක් සැතපෙන පිළිමවා අපි තියාගෙන ඉන්නේ නෑනේ. බලන්න මේක අපිට කොච්චර මගහැරනවද කියන. බුදු පිළිම තියාගෙන ඉන්නවා, බුදු පිළිමෙන් බුදුන් වඳිනවා, ඔක්කොම කරනවා. බුදුන් වහන්සේගේ සැතපෙන පිළිමය තියාගන්න කැමති නෑ. අඩුම දර මේක පිළිගන්න කැමති නෑ අපි. බුදුන් වහන්සේට මේක වුණා කියලා බලන්න ලංකාවේ ඇවිදලා වැඩියෙන්ම තියෙන සමාධි පිළිමද නැද්ද? ඇයි ඒ සැතපෙන පිළිමයට බයද? නේද? ඒ සැතපෙන පිළිමේ හරි වෙනස්නේ. සිරිපතුල තියෙන වෙනස් විදියට තියලා නේද? ඇයි සාමාන්‍ය සැතපෙන විදියට නැතුව පිරිනුවම් පෑව කියලා දැනගන්න සිරිපතුල පොඩ්ඩක් ඉහළට කරලා නේද තියෙන්නේ? ඒ හිඳ දන්නව අනිවාර්යෙන් බුදුන් වහන්සේ පිරිනුවම් පෑව කියලා ඒක තියාගන්නේ ඒ ඡායාරූපේ. හරිද? ඒ ඡායාරූපේ අපි ඒ කියන්නේ මේක මේ බුදුබණ පිළිගන්න අපි කැමති නැහැ. බුදුහාමුදුර එච්චර ආදර්ශයක් අපිට සපයලා තියෙද්දි පිරිනවන් මංචකෙද්දිත් කියනවා ආනන්ද මං ආය නැගිටින්නේ නැහැ කියලා. හරිද? එහෙනම් සෑම දිනාටම බුදුන් වහන්සේගේ සැතපෙන පිළිමේ පිළිබඳ අදහසක් තියෙන්න ඕන. අවුරුදු 45කට පස්සේ මේ ලෝකයේම වෙනස් කරපු කෙනෙක් පවා ලෝකයට අහිමිලා ගියාද නැද්ද? හිතන්නකො 820 බුද්ධ පූජාව තියද්දි මතක් වෙන්නේ නැද්ද බුදුවරු 28ක් හිටියා කියලා? බුදුවරු 28ක් හිටියා නම් අපි ඉඳීද කියලා හිතන්නකො. බුදුවරුන්ටත් ඉන්න බැයි නම් හැමදාම. උන්වහන්සේලා නැවත ඉපදෙන එක නතර කරලා නිවන් අවබෝධ කරා. හැබැයි බුද්ධත්වයට පත් වුණත් පිරිනුවම් පෑම කියන එක, මරණය කියන එක සිද්ධ වෙනවාම තමයි අපි කොච්චර අහලා තියෙනවද? ධාතුන් වහන්සේලා බෙදා ගන්න යුද්ධයක් තිබ්බා. ඒ කියන්නේ ශරීරය අළු වෙලා ගියාද නැත්? අළු වෙලා ගියා. උන්වහන්සේ අදිෂ්ඨාන කරපු ඉඳ තමයි අස්ති කොටත් ඉතුරුනේ. නැත්තම් ඉතුරු වේද? අපේ මාමගේ කෑලි තියෙනවද මේ වෙලාවේ? මැරිච්ච කෙනෙක් ඉන්නවනේ. අවුරුදු 100ක් 200ක් තියෙනවද ගමේ? දැන් මේ බොරැල්ල කනත්තේ ඇත්තටම උඩින් අර කොන්ක්‍රීට් ටික නම් තියෙනවා. අපරාධනේ එළවලු ටිකක් හදන්න තිබ්බේ නේද? උඩින් ওই කොන්ක්‍රීට් ටික තිබ්බට ඇතුළේ මුකුත් තියෙනවද? අවුරුද්දක් ඉදර ගියාට පස්සේ ඇතුළේ මෙලව දෙයක් නැහැ. පස් ගොඩ කාලයක් යනකම් තියෙනවා මල්ශාලාවේ අර යකඩ පට්ටන් ටික. ඒවත් දිරන්නේ නැහැ නේ එකපාරම. පුළුන් ටික කාලයක් යනකම් තියෙනවා. අනිත් ඔක්කො ඒ ලීපව බුරුත ලී වලින් හදනවද? මිනි පෙට්ටි කවුරු තේක්ක ලී වලින් හදනවද නේද? ඔක්කොම දිරලා ගින් අර කොන්ක්‍රීට් අර සාන්ද්‍රණයේ හයිය හින්න කාලයක් තියෙනවා. ඉඩම අපරාධනේ නේද? ඉනික හිතන්නේ ඇතුලේ ඉන්නවා කියලානේ. ඇතුලේ හිමින් ඉන්න පුළුවන් කමක් නැහැ කාටවත්. ඇතුලේ හිමින් ඉන්න පුළුවන් කමක් නැහැ කාටවත්. හරිද? ඒකෝර ගමේ කී දෙනෙක් එකිනෙ පුංචි කාලේ තින් කිරනවනේ, බර කිරනවනේ, ට්‍රිපෝස පැකට් එකක් හරි ගන්න නේද? ලොකු වෙලත් ඒ පුරුද්දට ගෙදරට සමහර අය තරහාදියා කියනවා. ආයේ ට්‍රිපෝස හම්බෙන්නේ මං 50යි, මං 60යි, මං 75යි. ලොකු පස් ගොඩක් හදලා මැරෙන්න බෑ නේද? මැරුණට පස්සේ කිලෝ අසෝක ගෙදර පස් කන්දක් හදා. ගමට ලොකු පස් කන්දක් දුන්නා කියලා තමයි අන්තිමට මැරෙන්නේ වෙන්නේ. හරි දන්න බලන්න මාව මොන තරම් වේගෙන් අවලංගු වෙලා යනවද මේ සුභාදාමි. තේරුම් ගන්න තියෙන එකම දේ පස් බවට පත් වෙනවා කියලා කියන්නේ මාව ජීවිතේට ආය කාටත් හම්බෙන්නේ නැහැ. මගේ කය භවගාමී ජීවිතේ මං තැන් තැන් වල ඉපදුනානේ. මේ කය ආය හම්බ වෙනවද? කය ආය හම්බ වෙන්නේ ආන් ඒ වගේ අවිනිශ්චිත භාවයේ කියන එක අපි කියනවානේ. මල් පර වෙනවා වගේ ජීවිතේ නැති වෙනවා කියලා කියනවා. හැමදාම මතක නැහැ ඔක මල් ගැරුවට. හරිද? මල් ටික සුද්ධ කරන්නේ නැද්ද මතක නැහැ ඊයේ හවස හොඳට තිබ්බේ මල් ටික නෙමේ කියලා. බුද්ධ ආසනේ. හරිද? එතකොට බුදු පිළිමෙමුත් අපි ලොකු වැඩක් ගන්න නැහැ බලනකොට. හරිද? බුදු පිළිමයක් ගෙදර තියාගත්තම අපි දැන් මේ සම්බුදු තෙමගුල සමරන්න හදනකොට ඉපදීම බුදු වීම පිරුණම් පෑම තියෙනවා කියලා පොට්ටම් මතක තියාගන්න. මේ වෙසක් පොහොය දවසේ කියන්නේ සියලු ලෝකේ කම්පා කරවමින් උන්වහන්සේ ඉපදුන දවස විතරක් නෙමෙයි, පිරිනුවම් පාව දාල දවසක්. ලෝකේට ඇහැක් නැති වුණා වගේ ගෞතම බුදුන් වහන්සේගේ අන්තිම දවස වෙසක් පොහොය දවස කියන්නේ. හරිද? එතකොට එහෙනම් අපිටත් අන්තිම දවසක් තියෙනවද නැද්ද?
අංගේ සිහි උපදවාගන්න නැත්තර පොහය දවසකට හොඳද. ඒ නිසා මේ පින්වත් පිරිස මේ වෙලාවේ ලොකු අදහසක් ඇති කරගන්න මං ආයෙත් මතක් කරනවා අපි සඳහන් කරපු ගාථාව අප්පමිදම් භික්කවේ මනුස්සානං ආයු මහණෙනි මනුස්ස ලෝකයේ ආයුෂ ඉතාම අල්පයි ගමනියෝ සම්පරායෝ පරලෝ යන්න සිද්ධ වෙනවා කත්තබ්බන් කුසලං චරිතබ්බම් බ්‍රහ්මචරියං කුසල් දහම් කරන්න ඕන බ්‍රහ්මචාරී අපි හැසිරෙන්න ඕන නච්ච නත්ති ජාතස්ස මරණං නොමැරී සිටීමක් නම් නැහැ යෝ භික්කවේ චිරංජීවති වස්ස සතම් ඕනනම් අවුරුදු 100ක් ජීවත් වේ අප්පං වා බිහියෝති එහෙම නැත්නම් සුවල්ප වැඩි කාලයක් ජීවත් වේ ඒ නිසා මේ දෙමව්පියන් ලොකු අදිෂ්ඨානයක් ඇති කරගන්න ඕන ප්‍රාර්ථනාවක් ඇති කරගන්න ඕන චේතනාවක් ඇති කරගන්න ඕන අපිත් කොහොමාරි කරලා මේ ජීවිතයේ අනියත ස්වභාවය මරණයේ නියත ස්වභාවය තේරුම් අරගෙන භවගාමී ජීවිතය අවබෝධ කරගෙන සසර දුක් නිමා කරමින් උතුම් නිවනින් සැනසෙන්නට මේ ගෞතම බුද්ධ ශාසනය තුළ ප්‍රතිපදාවේ තව තවත් හැසිරෙනවා කියන හැමදෙනාම සාදෝ කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම මේ පින්වත් හැමදෙනාම අත්පත් කරගන්නට යෙදුන සකලවිධ මහා පුණ්‍ය ශක්තියේ බලය තමන් හදා වඩා ඇතිදැඩි කර තමන්ගේ දයාබර දෙමව්පියන්ට ඒ වගේම තමන් නමින් අභාවයට යන්නට යෙදුන සියලුම ඥාතීන්ට තමන් ආරක්ෂා කරන දෙවියන් අනුමෝදන් වේවා. මේ පින්තුන් හැමදෙනාටමත් ජාතිය ජරාවක් ව්‍යාධිය ශෝකය පරිදේවයන් නැත්තා වූ සදාකාලික සැප ඇත්තා වූ අමෘත මහා නිර්වාණ ශාන්තියෙම සැනසෙන්නට අද මේ ධර්ම දානමේ පින්කම හේතු වාසනාම වේවා කියලා අපි සාදෝ කියලා ප්‍රාර්ථනා කරමු. සාදෝ සාදෝ සාදෝ. ධර්ම දේශනාවේ දායකත්වයන් සිහිපත් කිරීමට අවසරයි අලව්ව කැප්පිටි වලාන දුලාරේ චින්තනී සුබසිංහ මැතිණිය ප්‍රධාන පවුලේ සියලු දෙනා ධර්මදේශනාවේ දායකත්වයට එක් වෙනවා. මේට වසර 14කට පෙර දිවංගත වුණු අලව්ව කැප්පිටි වලාන නිවසේ පදිංචිව සිටි SMKH සුබසිංහ ආදරණීය පියාණන් සිහිපත් කිරීම පින් අනුමෝදන් කිරීම නමින් මිය පරලොව ගිය සංසාරගත සෙලූම නැසයන් සිහිපත් කොට පින් අනුමෝදන් කිරීම. ඒ වගේම මැයි මාසයේ දෙවැනි දින ජන්මදිනය සැමරූ WM ගුණරත් මැණිකේ ආදරණීය මෑණියන්ට නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීම. අපි ඔබතුමියට සුව සපිරේ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ඔබතුමියගේ යහපත් ආකල්ප බලාපොරොත්තු සියල්ල ඉටු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ගෞරවනීය දේශකයන්න් වහන්සේට උන්වහන්සේගේ ශාසනික කටයුතු වඩාත් පුළුල්ව කරගෙන යාමට නිරෝගී සුවය ලැබේවා කියන ප්‍රාර්ථනාව, මහා සංඝරුවනට නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීම, රට වෙනුවෙන් දිවිපිදු රණවිරුවන්ට පින් අනුමෝදන් කිරීම, ධර්ම ශ්‍රවණය කළ ඔබට ඔබේ පවුල්වල හැම දෙනාටම යහපත උදා වේවා කියන ප්‍රාර්ථනාව ඇතිවයි අලව්ව කැප්පිටි වලාන දුලාරේ චින්තනී සුබසිංහ මැතිණිය, ඒ වගේම ගයනා සුරංගේ සුබසිංහ මැතිණිය දියණිවරු බෑනාවරු මොනුබුරු මිනිබිරියන් හැම දෙනාම අද දවසේ මෙලෙස ධර්මදේශනාවේ දායකත්වයට එක් වූයේ ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ශිරාණී මානෙල් ජයසිංහ මැතිණිය ධර්මදේශනාවේ දායකත්වයට එක්වන්නේ මේත මාස 8කට පෙර දිවංගත වුණු JM සේනානායක ආදරණීය පියාණන් සිහිපත් කර පින් අනුමෝදන් කිරීම. එතුමාට පරම සුන්දර නිර්වාණ සුවය ලැබේවා කියන ප්‍රාර්ථනාව, සුජීවත්ව සිටින KA සාමාවතී මෑණියන්ට නිදුක් නිරෝගී සුව චිරජීවනයේ ප්‍රාර්ථනා කිරීම, ඒ වගේම පවුල්වලට සහ සම්බන්ධ සුජීවත්ව සිටින සියලු දෙනාට නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීම, ගෞරවනීය දේශකයන්න් වහන්සේ ප්‍රධාන මහා සංඝරුවනට නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීම, රට වෙනුවෙන් දිවිපිදු රණවිරුවන්ට පින් අනුමෝදන් කිරීමත්, ධර්ම ශ්‍රවණය කළ ඔබට යහපත උදා වේවා කියන ප්‍රාර්ථනාවද ඇතිවයි ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ශිරාණි මානෙල් ජයසිංහ මැතිණිය අද දවසේ ධර්මදේශනාවේ දායකත්වයට එක් වූයේ ගිනි මැල්ල ගහ හොරගම්පිට ඉපිටවත්ත පදිංචි NT හේමලතා මැතිණිය ප්‍රධාන පවුලේ සියලු දෙනා ධර්මදේශනාවේ දායකත්වයට එක්වන්නේ
දෙදහස් හයේ දහවැනි මාසේ 14 වැනි දින මියගිය වැඩිමහල් සොහොයුරු එන්.ටි. ප්‍රේමසිරි මහතා සිහිපත් කිරීම, 2023 ජනවාරි මාසේ 27 වැනි දින මියගිය එන්.ටි. සීපස් කළුවයියා සිහිපත් කොට පින් අනුමෝදන් කිරීම, 1973 අප්‍රේල් මාසේ 10 වැනි දින මියගිය ජේ. ඇග්නස් ආදරණීය මෑණියන් සිහිපත් කොට පින් අනුමෝදන් කිරීම, 1955 මැයි මාසේ 10 වැනි දින මියගිය එන්.ටි. චාර්ලිස් අප්පුහාමි පියාණන් සිහිපත් කොට පින් අනුමෝදන් කිරීම, 1970 6 වැනි මාසේ 28 වැනි දින මියගිය ඩබ්ලිව්.ඒ. මිසිනෝනා ආත්තම්මා සිහිපත් කොට පින් අනුමෝදන් කිරීම, නමින් මියගිය හැම දෙනාටම පින් අනුමෝදන් කිරීම. මේ කුසලය එකලෙසම ඒ හැම දෙනාටම අනුමෝදන් වේවා කියන ප්‍රාර්ථනාව මහා සංඝරුවනට, ගුරුවරුන්ට, රණවිරුවන්ට සෙත ශාන්තිය ප්‍රාර්ථනා කිරීම. මියගිය හැම දෙනාටම පින් අනුමෝදන් කිරීමේ අරමුණ ද ඇතිවයි ගිනිමැල්ල ගහ හොරගම්පිට ඉපිටවත්ත නිවසේ පදිංචි එන්.ටි. හේමලතා මැතිනිය ප්‍රධාන පවුලේ පිරිස ධර්මදේශනාවේ දායකත්වයට එක් වූයේ. මීළඟට මා ඉතාම ගෞරවයෙන් ආරාධනා කරනවා ගෞරවනීය දේශකයන්න් වහන්සේට පුණ්‍යානුමෝදනාව සඳහා. පින්වත්නි, අද හැම දෙනාම බොහෝම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් නෝනෑකමින් යුක්තව තිසරණ සහිත පන්සිල් සමාදන් වෙලා ජීවිතය අනියත ස්වභාවයේ, මරණය නියත ස්වභාවයේ පිළිබඳව ධර්ම දේශනාව ශ්‍රවණය කරලා හාත්පසින් මත්පත් කරගන්නට යෙදුන සකලවිධ මහා පුණ්‍ය ශක්තියේ බලය තමන් හදා වඩා ඇති දැඩි කර දයාබර දෙමව්පියන්ට ආශිර්වාදයක්ම වේවා. එවගේම මේ පිංගතුන් හැම දෙනාම සඳහන් කරන්නට යෙදුන, මේ පරලව යන්නට යෙදුන වර්ග පරම්පරානු යාත මෞදිමව්පියාදී සියලුම ඥාතීන්ට අනුමෝදන් වේවා. යම් දුක් ඇති දැනක වාසය කරනවා නම් මේ දුකෙන් අත මිදේවා, උතුම් නිවනින් සැනසේවා කියලා සාදුව කියලා ප්‍රාර්ථනා කරමු. සම්මා සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරන, ගම්බිම් ආරක්ෂා කරන, විහෙර විහාරයන් ඔබ අපි හැම දෙනාම ආරක්ෂා කරන අල්පේශාක්‍ය මහේශාක්‍ය දෙවියන්ටත් මෙපින් අනුමෝදන් වේවා. දෙවියන්ගේ දේව බල වැඩේවා, දෙවියන්ගේ දේව ආශිර්වාදය, දෙවියන්ගේ දේව රැකවරණය තබන තබන පියවරක් පාසා පිංගතුන් හැම දෙනාටම ලැබේවා. දෙවියනුත් ප්‍රාර්ථනීය පරිදි සසර දුක් කෙලවර කොට නිවන් දකින්වා කියලා අපි සාදුව කියලා පිං අනුමෝදන් කරමු. අද මේ ධර්ම ශ්‍රවණය කරන්නට යෙදුන ලෝකවාසී හැම දෙනාටම කායික මානසික නිදුක් නිරෝගී චිරජීවනයේ හාසුවේ ලැබේවා. දරුවන්ගේ යහපත් බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ වේවා. අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා. පවුල් ජීවිතවල සාමය, සතුට, සමගිය වර්ධනය වේවා. පිං අනුමෝදන් කළ දෙවියන්ගේ රකවරණේ තුනුරුවන්ගේ සූවිසි මහා ගුණ බලයෙන් ජාත්‍ය ආදී දුකින් සදහට මතමෙදී ලබන උත්තම වූ නිර්වාණ ශාන්තියෙන්ම සනසිල්ල උදා වේවා කියලා අපි සාදෝ කියලා ප්‍රාර්ථනා කරමු. දෙවියන්ට ගාතාවන් කියලා පින් අනුමෝදන් කරමු. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තම් මනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සාසනම්. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තම් මනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනම්. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තම් මනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මම් පරන්ති. හැම දිනාටම තෙරුවන් සරණයි. ධර්මදේශනයේ පැවැත්වෝ ගෞරවනීය දේශකයන්න් වහන්සේ පූජ්‍යපාද බෝගහපුර දේවමිත්ත ස්වාමින් වහන්සේ. අපි උන්වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනය සාදුකාරයක් දී ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. මෙවැනි ධර්මදේශනයක දායකත්වය ලබා ගැනීමට ඔබත් නොපමාව අපිට කතා කරන්න. අපේ දුරකථන අංකය 01-12-69-41-40. මෙම ධර්මදේශනය SLBC ධර්මානුශාසනා YouTube නාලිකාව ඔස්සේද විකාශය වන වග සිහිපත් කිරීමට කැමැති. මෙතෙක් වේලා ධර්මශ්‍රවණය කළ ඔබට සම්මා සම්බුදු සරණයි.